අයිබෝන් යාළුවනේ අදත් මම ඔයාලා සමග එක්වන්නේ HLS support channel එකේ. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලගේ web browser තියෙන ගොඩක් ඒ වගේම මේක මම කියන්න හදන්නේ Firefox browser එක කොහොමද ඔයාලට ඒකේ extension එක ගන්න කොහොමද කියලා තමයි මම ඔයාලට add කරගන්නේ කොහොමද කියලා දෙන්නේ. මේකෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. YouTube එක අපිට අවශ්‍ය විදියට වෙනස් කරගන්න පුළුවන්. මේක අපිට අවශ්‍ය මේක එක්ස්ප්ලෝරර් එකේ අපිට අවශ්‍ය දේවල් ගන්න ගොඩක් දේවල් තියෙනවා මේකේ. මම කියලා දෙන්නම් එක්ස්ටෙන්ෂන් එක කොහොමද ඇඩ් කරන්නේ. ටීම් මෝර් තියෙනවා මේක Android එකට තියෙනවා. ඉස්සෙල්ලාම කියලා දෙන්නම් කොහොමද ඔයාලට මේ Firefox එක්ස්ටෙන්ෂන් එක කොහොමද ඇඩ් කරගන්නේ කියලා. ඔයාලට මම මේක link එක description එකේ දාලා තියන්නම්. ඔයාලට තියෙන මේ add to Firefox කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන add කියලා එනවා. ඊට පස්සේ ඔයාලා මෙතනට allow කරන්න. okay කරන්න. අපිට දීලා තියෙනවා මෙතන විස්තරය සම්පූර්ණයෙන්ම entrance for YouTube has been successful install it කියලා. මෙතන අපිට මෙතෙන් දීලා තියෙන්නේ අපේ extension එක. මෙතන අපිට සම්පූර්ණ YouTube වෙනස් කරගන්න පුළුවන්. අපිට මෙතනින් දාගන්න පුළුවන් dark model එතනින් ගියාම teams ඔයාලා teams වෙනස් කරන්න පුළුවන්. by default දාගන්න පුළුවන්. කැමති පාටක් මේකෙන් දාගන්න පුළුවන්. මම කියලා දෙන්න කොහොමද කරන්නේ කියලා එක. ඔයාලට වීඩියෝ එක ඇඩ් කරගන්න පුළුවන්. වගේ දැන් මේ extension එකේ හැමදේම මේකේ teams තියෙනවා. මේ teams එකේ ඔයාලට මේ කැමති මේ team මේක දාගන්න පුළුවන්. ඔයාලට මෙතනින් ඔයාලට click කරලා මේ විදිහට දැන් ක්‍රිස්මස් තියෙනවා. මේ ක්‍රිස්මස් වලට කැමති එක ඉන්ස්ටෝල් කරගන්න ඕන. දැන් ඔයාලට පුළුවන් මේකේ team ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. කැමති teams මේකේ. දැන් YouTube එකට ගියාම අපිට මෙතනින් පෙන්වන්න පුළුවන්. මෙතන ඔයාලට වෙන එකක් පෙන්වනවා. දැන් මේක YouTube එකේ අපිට මේක සම්පූර්ණ background එක මේකේ වෙනස් කරගන්න පුළුවන්. teams එක මේක තියෙන්නේ දැන් default තියෙන්නේ. අපිට පුළුවන් මේකේ බාර පේන ඇති මෙතනින් background එක මේකේ මාරු වුණා. ඒ වගේම මේ color එකත් මාරු වෙනවා මෙතනින්. ඔයාලට කැමති විදිහට මෙතනින් මාරු කරගන්න පුළුවන් මේකේ. ඒ මාරු කරගන්නට ඔයාලට පුළුවන්. දැන් මේක මෙතන ඔයාලට මෙහෙම බෑග්ග්‍රවුන්ඩ් එක මේක ඔයාලට සම්පූර්ණ වෙනස් කරගන්න පුළුවන් මෙතන. ඒ වගේම මේ ඔයාලට හැමදේම මෙතන කලර් වෙනස් වෙනවා මෙතන. ඒ විතරක් නෙවෙයි. දැන් ඔයාලට මේ වීඩියෝ එක ප්ලේ කරාම ඔයාලට සිනමා මූඩ් එකක් වීඩියෝ එකක් බලනවා නම් ඔයාලට ඒක බලන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. ඔයාලට සවුන්ඩ් කට් කරන්න. ඔයාලට මේ විදිහට ඔයාගේ මොකක් හරි වීඩියෝ එකක් බලනවා නම් ඔයාලට බලන්න පුළුවන්. දැන් ඔයාලට මෙතනින් වාසිය ගොඩක්ම තියෙනවා. ඔයාලට දෙනවා මෙතන remove add. මේ මෙතන ඔයාලට පෙන්වන්න නැති. ඒ වගේම මෙතන තියෙනවා cinema mode. ඔයාලට දැන් මේකේ මේ විදිහට දාගෙන බලන්න පුළුවන්. මේ මෙතනින් මේ ලයිට් වෙනස් වෙනවා. මේ මෙතන දාලා තියෙන background ඔක්කොම වෙනස් වෙනවා මෙතනින්. ඔයාගේ ඇහැට කැමති විදිහට මේක බලන්න පුළුවන්. මේවට මේ කොනේ බටන් එක මෙතනින් එබුවාම මේ මෙතන තියෙන ඔප්ෂන් කියන එක මෙතන මෙහෙම ක්ලික් කරාම ඔයාලට පුළුවන් මේක මෙතනින් දැම්ම ඔයාලට මේ කලර් එක මම මේක පොඩි කරලා පෙන්නන්නම්. ඔයාලට මම පෙන්නන්නම්. දැන් මේ ඔයාලට මෙතනින් මෙහෙම මේ ඔප්ෂන් කියන බටන් එක මෙතනින් මෙහෙම ක්ලික් කරාම ඔයාලට මෙතන තියලාම කලර් වෙනස් කරගන්න පුළුවන්. මේකේ මේ ඇතුළට ගිහිල්ලා හොයන්න දෙයක් නැහැ මේකේ. ඔයාලට කැමති පාටක් මේකේ ලයික් එකේ මේකේ description එකේ තියෙන ඔක්කොම වෙනස් වෙනවා මෙතන. මේ black brown ඔයාලට කැමති එකක් ගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට dark කරන්න පුළුවන් background එක. මේ විදිහට dark කරලා ඔයාලට මේක ඔයාගේ බලන වීඩියෝ එක විතරක් ඔයාලට බලන්න පුළුවන් මේකේ. මේ විදිහට. ඒ වගේම ඔයාලට පුළුවන් මේක දැන් මෙතනින් play කරන්න මෙහෙම ඔයාලට side එකෙන් play කරගන්න පුළුවන්. මේ විදිහට
ඔයාට මෙතනට ගිහිල්ලා කීබෝඩ් එකේ එනවා මෙතනට මේ කීබෝඩ් එක මේ ප්‍රෙස් කරාම ඔයාට කීබෝඩ් ඒ ෂෝට්කට් ටික මෙතනින් පෙන්නලා තියෙනවා මෙතන තව එකක් තමයි ඔයාට ඔයාට වීඩියෝ එකේ සයිස් මෙතනින් මාර්ක් කරන්න. ඔයාට පේන ඇති ඔයාට මෙතනින් ඕන කලර් එකක් මේ මාර්ක් කරගන්න පුළුවන් ඔයාට. මේක ඔයාට මෙතන ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. පාස් විදියට. ඩාර්ක් බ්ලූ විදියට මේ මාර්ක් කරන්න පුළුවන්. මෙතනින් මාර්ක් කරන්න පුළුවන් ඔයාට. අර පේන ඇති මෙතන මාරු වුණා මේ යටින් අර පුළුවන් මේකේ රෙඩ් දාගන්න අර පේන ඇති මේ ඔයාලට රෙඩ් වටනවා මෙතන ටූල් බාර් එකේ ඔයාලට පුළුවන් කලර් වෙනස් කරගන්න මේක හයිඩ් කරන්න පුළුවන් පේන මෙහෙම තනින් මේකේ සයිඩ් අප් ඩවුන් කරන්න පුළුවන් මෙතන මේකේ ඔයාට මේක මේ කලර් ඔක්කොම මේක ඔයාට අවශ්‍ය නැත්නම් ඔයාට මාරු කරන්න මෙතනට ගිහිල්ලා මාරු කරගන්න පුළුවන් මෙතන රෙජිස්ටර් ඩිෆෝල්ට් කලර් කියලා තියෙනවා මෙතන මේක කරාම මේක මෙතන තිබෙන විදිහටම කලර් එක ආයි හැදෙනවා අපිට වෙනස් කරගන්න පුළුවන් මේක ආයි අපිට අවශ්‍ය කලර් එකට මෙතන තියෙනවා මේ ඔයාට ටික් මාක් එක දාලා අවශ්‍ය දේ ඔයාට මෙතනින් හදා ගන්න පුළුවන් මේ ඔයාට මෙතන ස්පීඩ් එක වීඩියෝ ස්පීඩ් එක හදා ගන්න ඕන නම් මේ මෙතන තියෙන ටික් මාක් එක දාන්න ඔයාලට පේනවා මේ ධන රින තියෙනවා මේකේ ඔයාලට වීඩියෝ ස්පීඩ් එක හදා ගන්න පුළුවන් මේකේ දැන් මේ වීඩියෝ එක ප්ලේ කරනකොට මෙතන තියෙන ධන රින ඔයාලට ස්පීඩ් කරගන්න පුළුවන් ඔන්න මම මේ පාර පේන්න ඇති දැන් මේක 4ට වගේ දැන් මේ ස්පීඩ් එක ඒතර ස්ලෝ වෙනවා ඔන්න එකට දැම්මා ස්ලෝ කරලා බලන්න පුළුවන් ඔයාලට ස්පීඩ් එක වැඩි කරනවා නම් මෙතනට ගිහිල්ලා ස්පීඩ් එක වැඩි කරාම වීඩියෝ එක ආයෙ පරණ විදිහටම දුවනවා මේ ප්ලේ වෙනවා අර පේන දැන් පරණ විදිහට ස්පීඩ් එකට යනවා ස්ලෝ කරගන්න පුළුවන් ඔයාලට මෙතනින් මේ ඔප්ෂන් ටික අරගෙන මෙතනින් ඔයාලට මාරු කරගන්න පුළුවන් මෙතනින් ඔයාලට ගන්න දේවල් මේකේ ගොඩක් දේවල් තියෙනවා ඉතින් වැදගත් වෙයි කියලා හිතනවා මම ඔයාලට දැන් මේකේ මෙතන තියෙනවා අවශ්‍ය දෙයක් ඔයාලට ගන්න පුළුවන් ඔයාලට දැන් මෙතනින් පුළුවන් මේ ඕන එක්ස්ටෙන්ෂන් එකක් ඔයාලට මෙතනින් ඇඩ් කරගන්න පුළුවන් එක්ස්ටෙන්ෂන් are like apps for Firefox කියන එකෙන් ඔයාලට මෙතන රෙකමන්ඩ් දීලා තියෙන කට්ටිය ඔයාලට කැමතිනම් මෙතනින් පුළුවන් දැන් ඔයාලට මේක ක්ලික් කරලා බලන්න ඔයාලට පුළුවන් මේ Firefox එකේ HD YouTube high definition කියන එක ඇඩ් කරගන්න පුළුවන් ඔයාලට මෙතනට ගිහිල්ලා add to කියලා ක්ලික් කරාම ඔයාගේ මේ වගේම මෙතනට එනවා ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේකේ අවශ්‍ය එකක් ඔයාලට මෙතනින් ගන්න පුළුවන් ඔයාලට හොඳයි යාළුවනේ ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරලා like කරලා share කරන්න අමතක කරන්න එපා bell button එක ඔබන්න මොකද මගේ අලුත් වීඩියෝ බලා ගන්න පුළුවන් ඉක්මනින්ම මම නැවතත් එන්න HLS support channel එකේ